හරි. අපි ඊළඟට කතා කරන්න යන්නේ 2015 අවුරුද්දේ රචනා ප්‍රශ්න ගැන. අපි 2015 ඒ හරි 2015 අවුරුද්දේ 7 වෙනි ප්‍රශ්නේ විදියට ඇවිල්ලා තියෙන රචනා ප්‍රශ්නය. එතකොට මේ ඒකේ දීලා තියෙන්නේ මම දුන්න ටියුට් එකේ 5 වෙනි පිටුවේ 8 වෙනි ප්‍රශ්නේ. හරි. ඒක 5 වෙනි පිටුවේ 8 වෙනි ප්‍රශ්නෙට ගිහිල්ලා බලන්න. ඒක කරලා ඉවර වෙලා මේක එකත් එක්ක මේ උත්තර සාකච්ඡාව බලන්න. හරි. එතන මුලින්ම එයාලා කියලා දෙනවා සාමාන්‍ය මිනිස්සෙක්ගේ ඇඟේ තියෙන දිග අස්තියක් කියලා. එහෙම නැත්නම් දිගු අස්තියක් කියලා කියන්නේ දිගේ අගය පළලට වඩා වැඩි නම්. අපි දන්න කොහොමද දිග කියන එක පළලට වඩා වැඩි නම් ඒ අස්තිය කියනවලු දිගු අස්තියක් කියලා. යටින් ඉරක් ගහගන්න දිගු අස්තියක් කියලා කියන්නේ මොකද්ද? දිග පළලට වඩා වැඩි නම් ඒකට කියනවා දිග අස්තියක් කියලා. හරි බලමු අපිට ඒක ඕන වෙනවද කියලා. හරි. ඊට පස්සේ දැන් මෙතන කියලා තියෙනවා දිගු අස්තියකට ප්‍රත්‍යබලය විග්‍රහ වක්‍රය දීලා තියෙනවා. ඒකට සුපුරුදු තේරුම් දීලා තියෙනවා කියලා කියනවා. ඊට පස්සේ අපිට A B C කියලා ඉවරන ප්‍රශ්න කොටස් තුනක් අහලා තියෙනවා. හරි. අපි බලමු මේ ප්‍රශ්න කොටස් තුනට උත්තර දෙන්න කොහොමද කියලා. පළවෙනි කොටස නම් හරිම ලේසි කොටසක්. බලන්න මුලින්ම අහලා තියෙනවා අපිට ලක්ෂ දෙක හඳුන්වන්න. අපි දන්නවා ග්‍රාෆ් වර්ග කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. ප්‍රත්‍යබල විග්‍රහ සටහනේ තන්නේ ද්‍රව්‍ය සඳහා වෙනම ග්‍රාෆ් එකක් ගිහිලා තියෙනවා. බහුර ද්‍රව්‍ය වලට වෙනම ග්‍රාෆ් එකක් ගිහිලා තියෙනවා. හරි. ඒතකොට දැන් මේ දීලා තියෙන්නේ බහුර ද්‍රව්‍ය වලට අදාළ ග්‍රාෆ් එක. එහෙනම් මේකේ පොයින්ට්ස් කීයක් දීලා තියෙනවද? දෙකක් දීලා තියෙනවා. ඒ පොයින්ට් දෙක මොනවද? P සහ Q කියලා නම් කරලා තියෙනවා. හරි. එහෙනම් අපි 2015 ප්‍රශ්නේ A B C කියලා කොටස් තුනක් තියෙනවා. අපි මුලින්ම A කියන කොටස කරමු. A වල රෝමි ඉලක්කම් එකේ අපිට මුලින්ම කියලා තියෙනවා කොටස් හඳුන්වන්න කියලා. P කියලා කියන්නේ සමානුපාතික සීමාව. සමානුපාතික සීමාව. Q කියලා කියන්නේ ભેදක ලක්ෂය. ඕකට ભેදක ලක්ෂය කියලා කියනවා. එහෙම නැත්නම් බිඳුම් ලක්ෂය කියලා කියනවා. ඔය මොකක් හරි හරි. මේ දෙකෙන් තමයි හරි. එකක් තමයි ભેදක ලක්ෂය, අනිත් එක තමයි බිඳුම් ලක්ෂය. හරි. ඊට පස්සේ අපිට ගාන දීලා තියෙනවා. මුලින්ම ආතන්‍ය අවස්ථාවේදී හරි දිගු අස්තියක් අරස්කඩ වර්ග බලයක් දීලා බලයක් දීලා තියෙනවා. අපි අහනවා ආතන්‍ය ප්‍රත්‍යබලය කියලා. හරිම ලේසි කොටසක්. ප්‍රත්‍යබලයක් දීලා බලයක් දීලා වර්ගඵලයක් දීලා දෙනවා. එහෙනම් අපිට තියෙන්නේ ප්‍රත්‍යබල කරන මොකද x බෙදීම a කියන එක සලකන්න. හරි. දැන් බලන්න එහෙනම් ඒකෙදි ආතන්‍ය ප්‍රත්‍යබලය රෝම ඉලක්කම් 2 දෙවෙනි කොටස. හරි. එහෙනම් අපි ප්‍රත්‍යබලයේ සමීකරණය දන්නවා. ප්‍රත්‍යබලය කියලා කියන්නේ f බෙදීමේ ගානේ දීලා තියෙන f වලට වැලියු එක කීයද කියලා 4.5 10 3ක් කියලා දීලා තියෙනවා. 4.5 10 3යි බලය මයින නිව්ටන් වලින් වර්ගඵලය දීලා තියෙනවා 3 වැඩි කිරීම 10 ඍණ 4ක් කියලා. ඒක දීලා තියෙන වර්ග මීටර වලින්. හරි. එතකොට අපිට මේක සුළු කරපුවාම අවසාන උත්තරය එනවා 1.5 වැඩි කිරීම 10 7යි නිව්ටන් වර්ග මීටරයට කියලා. හරි. ඔන්න පළවෙනි ප්‍රශ්න දෙක හරි. තුන්වෙනි ප්‍රශ්නේ අහලා තියෙනවා අපි ඔය ප්‍රත්‍යබලය හොව වගේම අපිට ඔගේ වික්‍රියාව දීලා තියෙනවා. වික්‍රියාව දීලා ඉවරලා ප්‍රත්‍යබලය දීලා ලැබුවා වගේම අපිට දීලා තියෙන යම් මාපාංකය දීලා තියෙනවා. අපෙන් අහනවා ඊළඟ කොටසේදී බලන්න තුන්වෙනි කොටසේ අහලා තියෙන්නේ මොකද්ද? මේකෙදි ආතන්න වික්‍රියාව කීයද කියලා. හරි. එහෙනම් අපි වික්‍රියාව ගන්න නම් මොකද කරන්න ඕනේ? අපේ සමීකරණය ඉන්නේ මොකද්ද? f බෙදීම a සමානයි කවුද? y වතාවක් e බෙදීම l. මේකට කියනවා අපි මොකක් කියලාද? ප්‍රත්‍යබලය. මැද්දේ තියෙන මේකට අපි කියනවා මොකද්ද? යම් මාපාංකය. මේකට කියනවා මොකද්ද? වික්‍රියාව. හරි. එහෙනම් අපි දන්නවා වික්‍රියාව කියන එක්කෙනාව තමයි අහන්නේ. වික්‍රියාව කියලා කියන්නේ කවුද? ප්‍රත්‍යබලය කියන එක්කෙනාව බෙදන්න ඕනේ යම් මාපාංකයෙන්. මේ වගේ පල්ලෙහාට ගෙනියලා තියෙනවා. හරි. එතකොට අපිට මුලින්ම දීලා තියෙනවා ප්‍රත්‍යබලය කීයද කියලා දැන් අපි කැල්කියුලේට් කරලා ගත්තා. 1.5 10 7යි කියලා. එතකොට මෙතෙන් දෙන 1.5 වැඩි කිරීම 10 7 බෙදීම යම් මාපාංකය දීලා දෙනවා 1.5යි 10යි 10ක් කියලා. හරි. 1.5 වැඩි කිරීම 10යි 10යි. එහෙනම් අපිට මෙතන එනවා වික්‍රියාව කියන්නේ E බෙදීම වලට වැලියු එකක් එනවා. බලන්න E බෙදීම වල සුළු කරලා බලන්න ඔයාලට උත්තරේ එන්න ඕනේ. එක වැඩි කිරීම 10 වෙන 3ක් කියලා. වික්‍රියාවට ඒකක නැහැ. දිගක් බෙදීම දිගක් කියලා කියන්නේ ඒකකයක් නැහැ. ඒක වික්‍රියාව වෙන්න ඕනේ එක වැඩි කිරීම 10 වෙන 3ක් කියලා. හරි. ඒකේ තියෙන අවසාන කොටස හතරවෙනි එක මම මේ කතා කරන්නේ පළවෙනි එකේ හතරවෙනි කොටස. ඊට පස්සේ අහලා තියෙනවා අපිට මුල් දිග දීලා තියෙනවා මේ
කොච්චරක් කියලාද මේකේ මුල් ටික දීලා තියෙනවා සෙන්ටිමීටර් 25ක් කියලා. එහෙනම් අර ප්‍රත්‍යාබලය යොදපුවම ආතන්න බලය යොදපුවම දැන් අවසාන දිග කීයද කියලා අහනවා. එහෙනම් අපිට කෙලින්ම මුල් දිග දීලා තියෙනවා නම් අපිට මේකෙන් කවුරු හොයාගත්තේ කියලා. ඒක දන්නවා නම් ඊව හොයාගෙන සම්පූර්ණ දිග වන්න ඕන නම් 25ට මොකද කරන්න ඕන? අර ඊව එකතු කරන්න ඕන. එහෙනම් අපි මොකද මුලින්ම කරන්නේ? ඊට පස්සේ පුළුවන් අපිට ඊ බෙදීමේල් කියන්නේ කවුද කියලා දැන් දන්නවා. ඊ බෙදීමේල් කියන්නේ කීයද? එක වැඩි කිරීම 10 ඍණ 3යි. එහෙනම් මං ඊව හොයා ගන්න ඕන නම් එක වැඩි කිරීම 10 ඍණ 3 ගුණ කරනවා ඒකේ. ඒක දන්නවා අපි 25 සෙන්ටිමීටර කියලා. ඔව් 25 සෙන්ටිමීටර කියලා ගන්නකොට මේ උත්තරෙත් මේක සෙන්ටිමීටර වලින් ආදේශ කරොත් එහෙම මේකට ඒකකයක් තිබෙන්නේ නැහැ. මේක සෙන්ටිමීටර වලින් ආදේශ කරොත් උත්තරේ එන්නේ සෙන්ටිමීටර වලින්. ඒතකොට සෙන්ටිමීටර වලින් එනවා කීයක් කියලාද? බිඳුවයි දශම බිඳුවයි දෙකයි පහයි සෙන්ටිමීටර කියලා. ඔය තමයි විකතිය. හැබැයි අපෙන් අහන්නේ විකතිය නෙමෙයි. අපෙන් අහන්නේ මේකේ බයදුවට අවසාන දිග කීයද කියලා. දිග හොයන්න ඕන නම් අපි දන්නවා අවසාන දිග කියලා කියන්නේ ආරම්භයේ තිබ්බ දිගට අර විකතිය එකතු කරන්න ඕන. ආරම්භයේ තිබ්බ 25 සෙන්ටිමීටර දැන් විකතිය තියෙනවා 0.02.5 සෙන්ටිමීටර. එහෙනම් මේ දෙක එකතු කරපුවම අවසාන උත්තරේ එනවා 25.02.5 සෙන්ටිමීටර කියලා. රයිට්. ඔන්න ඔය උත්තරේ එනවා. හරි. එහෙනම් අපි මේකේ මෙන්න මේ E කියන කොටස සාකච්ඡා කරලා ඉවරයි. හරි. ඔන්න ඕක තමයි E කියන කොටසට අදාළ උත්තරේ. හරි. ඊළඟ කොටස ටිකක් කලින් එකට වඩා වැදගත්. ඒක අපිට ලස්සන මේ ග්‍රාෆ් මේ chart එකක් දීලා තියෙනවා. ඒ chart එකේ දාලා තියෙනවා මේ ભેදක ලක්ෂයට අනුරූප ප්‍රත්‍යාබලයි වික්‍රියයි අම්මාපාංගයි ඒ ඔක්කොම ටික දාපු chart එකක් දීලා තියෙනවා. ඉස්සෙල්ලා මේ වගේ ගානක් හදන්න කලින් ඉස්සෙල්ලා chart එක දිහා බලලා ඔයගොල්ලෝ chart එකේ තියෙන දේවල් තේරුම් ගන්න ඕනේ. දැන් පළවෙනි එකේ නම් ලොකු කේස් එකක් නැහැ. හරිද? මහා ලොකු ප්‍රශ්න ටිකක් අහලා නැහැ. අපිට නිකම්ම බලලා ඉවරලා පොඩ දාගන්න පුළුවන් ප්‍රශ්න ටිකක් තියෙනවා. ඕන කෙනෙක්ට මේ ටිකට ලකුණු ගන්න පුළුවන්. හැබැයි ඊළඟ කොටස දිහා බලද්දී අපිට ඊළඟ එකේ තේරෙනවා ඒ chart එකේ දීලා තියෙනවා මේ ඉස්සරහින් වාක්‍ය ටිකක්. ඒ වාක්‍ය මොනවද කියලා තේරුම් ගන්න ඕනේ. මේකේ කියලා තියෙනවා මිනිස් සිරුරේ ඇති දිග අස්ථි වලින් එකක්. අන්න කලින් අපි කිව්වා දිග අස්ථියක් කියලා කියන්නේ මොකද්ද? පළලට වඩා දිග වැඩි නම් අපි ඒකට කියනවා මොකක් කියලාද? දිග අස්ථියක් කියලා කියනවා. රයිට්. ඊට පස්සේ ආතති සම්පීඩනය යටතේ ප්‍රත්‍යස්ත ලාක්ෂණික පහත වගුවේ පෙන්වයි කියලා තියෙනවා. හරි. එතකොට අපිට මේකේ බලන්න පුළුවන් මේකේ ආතති වලටයි සම්පීඩන වලටයි දැන් අපි උදාහරණයක් විදිහට නිකුවොත් දැන් හිතන්නකෝ මේකේ කියලා තියෙනවා B කොටසේ මෙන්න මෙහෙම දැන් අපිට මොකක්ද මෙහෙම අස්තියක් තියෙනවා කියලා හිතන්නකො. හරි. මෙහෙම අස්තියක් තියෙනවා කියලා හිතලා මට මේ අස්තියව කඩන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. මොකෙක් හරි එකෙක්ට ඇවිල්ලා මේ දෙපැත්තෙන් තද කරනවා. තද කරොත් මේක මොකද වෙන්නේ? මේක ක්‍රැක් වෙන්න පුළුවන්. ඒ වුණත් අස්තිය ක්‍රැක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ අස්තිය ආයෙ කොහොම කඩන්න පුළුවන්? අපි මොකක් හරි කරලා මේ දෙපැත්තට ඇද්දොත් එහෙම ෆෝස් එකකින් එහෙමත් මේක ක්‍රැක් කරන්න පුළුවන්. හරි. එහෙනම් අස්තියක් කඩන්න පුළුවන් ක්‍රම කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. එකක් තද කරලා. තද කරන එකට අපි කියනවා මොකක් කියලාද? සම්පීඩනය කරලා කඩන්න පුළුවන්. හරි. ඊට පස්සේ අනිත් එක මොකද්ද? දෙපැත්තට ඇදලා ඉවරලා. ඒකට කියනවා ආතන්නය කියලා. හරි. ආතන්නය කඩන්න පුළුවන්. හරි. ඒතර අන්න ඒ වගේ අපිට ભેදක ලක්ෂයට අනුරූප. ඒ කියන්නේ කැඩෙන්න අදාළව දෙන්න ඕන ආතන්න ඇදලා කඩන්න ඕන ඇදලා කඩද්දී තියෙන්න ඕන ප්‍රත්‍යාබලයයි ඇදලා කඩද්දී තියෙන්න ඕන වික්‍රියාවයි දෙක දීලා තියෙනවා. ආයේ මේ ඇදලා කඩද්දී දෙන්න ඕන ප්‍රත්‍යාබලයයි ඇදලා කඩද්දී තියෙන්න ඕන වික්‍රියාවයි තියෙනවා. ඊට පස්සේ මොකද්ද? ආයේ තියෙනවා තද කරලා ඉවරලා කඩද්දී තා කියන්නේ තද කරපුවාම කැඩෙන අවස්ථාවට අදාළ වික්‍රියාවයි ප්‍රත්‍යාබලය දෙක දීලා තියෙනවා. ඊට අමතරව ওই දෙකටම අදාළව යම්මාපාංක දෙක දීලා තියෙනවා. හරි. හරි. ඊට පස්සේ දැන් බලන්න මේකේ තියලා තියෙන්නේ මොනවද කියලා. හරි. දැන් එතකොට එන්න B කොටසට. හරි. දැන් A කොටසට උත්තර දීලා ඉවරයි. හරි. A කොටස හරි. දැන් තියෙන බලන්න B කොටස. B කොටසේ හරි සරල ප්‍රශ්න දෙකක් අහලා තියෙනවා. B වල රෝම ඉලක්කම් 1 මුලින් අහලා තියෙනවා මේකට chart එක දිහා බලාගෙන උත්තර දෙන්න තියෙන්නේ. ඒකේ කියලා දෙනවා එකම ප්‍රත්‍යාබලය යටතේ. එහෙනම් මුලින්ම අපි දන්නවනේ දැන් මේ සමීකරණය දාද්දී අපි ඉස්සෙල්ලාම දාන්න ඕන විදිහ කල්පනා කරන්න. F බෙදී මේ සමානයි y වතාවක් E බෙදීමෙන්. right? එතකොට මේකට අපි සමහර වෙලාවට දැන් හිතන්න අපි මේකට ආතන්නේ දත්ත දැම්මොත් එහෙම දැන් ආතන්නේ ප්‍රත්‍යාබලයක් එහෙම දැම්මොත් මෙතන වික්‍රියාවට දාන්නත් ඕනේ ආතන්නේ වික්‍රියාව. හරි තේරුණා? හරි. එතකොට මොකද්ද? මේකට අපි ආතන්නේ ප්‍රත්‍යාබලයක් එහෙම දැම්මොත් මෙතෙන්ට දාන්නත් ඕනේ ආතන්නේ වික්‍රියාව.
මෙතනට ආතන් මේ සම්පීඩන ප්‍රත්‍යාබලයක් දැම්මොත් එහෙම මෙතනට දාන්න උනත් සම්පීඩන වික්‍රියාව. ඒ වගේ අපිට මුලින් කියලා තියෙනවා එහෙම ભેදයක් නැතුව අපිට අවස්ථා දෙකේදීම එකම ප්‍රත්‍යාබලයක් යෙදුවොත්. දැන් මම අවස්ථා දෙකකට දාන්නවා මුලින්ම ආතන්‍ය අවස්ථාවට ගන්නවා. ආතන්‍ය. එහෙනම් මොකද සමීකරණේ f බෙදීමේ සමානයි y වතාවක් e බෙදීමේ. මේ තියෙන මොකද්ද මේ මෙතනක් දාන්න ඕනේ ආතන්‍ය. මේකෙත් දාන්න ඕනේ ආතන්‍ය. මේකෙත් දාන්න ඕනේ ආතන්‍ය. ඊට පස්සේ තියෙනවා සම්පීඩන වලට අදාළව. සම්පීඩන වලට අදාළව සමීකරණ දානවා. සම්පීඩන වලට අදාළව දාන f බෙදීම a තියෙන්න ඕනේ සම්පීඩන යම් මාපාංකයක් තියෙන්න ඕනේ සම්පීඩන e බෙදීම තියෙන්න ඕනේ සම්පීඩන. හරි. හරි. එහෙනම් අපිට හැබැයි කියනවා මේකේ ભેදයක් නැතුව එකම ප්‍රත්‍යාබල සඳහා සම්පීඩන වික්‍රියා. ඒ කියන්නේ එකම ප්‍රත්‍යාබල. ඒ කියන්නේ ආතන්‍ය වලයි සම්පීඩන වලයි අවස්ථා දෙකේදීම ආතන්‍යව යෙදුවත් සම්පීඩනව යෙදුවත් ප්‍රත්‍යාබලය එකම නම් වික්‍රියා අතර අනුපාතය ගන්න. එහෙනම් අපිට හරි සරලව මේ දෙක සමාන කරන්න තියෙන්නේ. මේ දෙක සමාන කරපුවම y සම්පීඩන වතාවක් e බෙදීම l සම්පීඩන සමාන වෙනවා y ආතන්‍ය වතාවක් e බෙදීම l ආතන්‍ය. හරි. දැන් අපෙන් කවුරු බෙදීම කවුද ගහන්නේ? මුලින් බලන්න කවුරු බෙදීම කවුද ගහන්නේ කියලා. එකම ප්‍රත්‍යයබල සඳහා සම්පීඩන වික්‍රියාව ආතන්‍ය වික්‍රියාව වගේ කී ගුණයක්ද කියලා. එහෙනම් සම්පීඩන වික්‍රියාව බෙදන්න ඕනේ ආතන්‍ය වික්‍රියාවෙන්. එහෙනම් සම්පීඩන වික්‍රියාව බෙදීම ආතන්‍ය වික්‍රියාව. එහෙනම් E බෙදීම L සම්පීඩන බෙදීම E බෙදීම L ආතන්‍ය. හරි. එහෙනම් මේක තියෙනවා y ආතන්‍ය බෙදීම y සම්පීඩන. හරි බලන්න y ආතන්‍ය කියන එක යම් මාපාංකයේ ආතන්‍ය අවස්ථාව. ඒකේ ඊයේ දීලා තියෙන 1.6යි 10යි 10ක් කියලා දීලා තියෙනවා. ඊට පස්සේ ඒ ආතන්‍ය අවස්ථාවේ සම්පීඩන අවස්ථාවේ කීයක් කියලා දීලා තියෙනවා. 1.10 10ක් කියලා දීලා තියෙනවා. රයිට්. එහෙනම් මෙතෙන්ට දානවා 1.10 10ක් කියලා. හරිනේ අපිට මේ දීලා තියෙන ආන්සර් කියනවා 10 10ට 10 10 ගාපුවම අරක වගේ මේක තීගුණයක් කියලා ඉල්ල දෙනවා. 1.6ක් කියලා බැරි වෙලාවත් ඔයාලට මේක අනිත් පැත්ත දාලා උඩයට මාරු වෙලාව ටක් ගාලා ඒකේ ආන්සර් එක දීලා තියෙනවනේ මෙන්න මේක වගේ මෙච්චර ගුණයක් කියලා පෙන්වන්න කියලා. ඒතර ආන්සර් එක දිහා බලලා ටක් ගාලා ඒකට උණු විදිහට ටක් ගාලා හදා ගන්න පුළුවන්. රයිට්. හරි ඔය කරේ B වල පළවෙනි කොටස. හරි. ඊට පස්සේ ඊළඟට අහනවා පළව අස්තිය බිඳීමට වඩාත්ම නැඹුරු වන්නේ කුමන තත්ත්වය යටතේද? ආතන්‍ය තත්ත්වය යටතේද සම්පීඩන තත්ත්වය. ඒ කියන්නේ කලවාස්තිය බිඳීමට වඩාත්ම නැඹුරු වන්නේ කුමන ආතතිකෝ සම්පීඩන තත්ත්වයටද? ඔබේ පිළිතුර සාදා. ඵලවස්තිය බිඳීමට. දැන් බලන්න ඵලවස්තිය බිඳිනවා කියලා කියන ભેදක අවස්ථාවනේ. එතකොට බලන්න ඵලවස්තිය ભેදනය කරන්න නම් වැඩියෙන්ම පුළුවන් ඉන්නේ ඉතින්ද. මේක තද කරලාද කැඩෙන්නේ ඇදලාද කැඩෙන්නේ කියලා අහන්නේ. බලන්න තද කරලාද කැඩෙන්නේ ඇදලාද කැඩෙන්නේ කියන එක හොයාගන්න කොහොමද කියලා බලන්න. එතකොට දැන් මේ කියලා තියෙනවා තද කරලා කඩන්න නම් දෙන්න ඕන බලය කීයද? ආතන් කියන්නේ තද කරනවා කියලා කියන්නේ සම්පීඩනය කරලා සම්පීඩනය කරලා කඩන්න නම් දෙන්න ඕන ප්‍රත්‍යබලය කීයද? මේක සම්පීඩනය කරලා කඩන්න නම් දෙන්න ඕන ප්‍රත්‍යබලය මෙතන තිබ්බා. ભેදක ලක්ෂයට අනුරූප ප්‍රත්‍යබලය තද කරලා සම්පීඩනය කරලා නම් මෙතන 1.65යි 1.65යි 10ට සම්පීඩනයක් දුන්නොත් තමයි කැඩෙන්නේ. ආතන්ය නම් 1.2යි 10ට සම්පීඩනයේ ඇදිල්ලක් ඇද්දොත් කැඩෙනවා. අර මොකද්ද මේකෙන් අහන්නේ හොඳට ප්‍රශ්නේ කියවන්න පළවා අස්තිය බිඳීමට වඩාත්ම නැඹුරු. ඒ කියන්නේ 1.2යි 10ට දුන්නාම මේක මොකද වෙන්නේ? අදිත්‍ය 1.8යි 1.2යි 10ට ටක් ගාලා මේක මොකද වෙන්නේ? කැඩෙනවා. තද කරද්දි 1.2 නෙමෙයි 1.6යි කොහටම තද කරොත් තමයි කැඩෙන්නේ. එහෙනම් අපිට තීරණය කරන්න පුළුවන් මේක පොඩ්ඩක් ඇද්දත් මොකද වෙන්නේ? මේකට වඩා අඩු වගේක් ඇදපු ගමන් මේක මොකද වෙන්නේ? කැඩිලා යනවා. එහෙනම් අපිට මේකෙන් තීරණයක් ගන්න පුළුවන් වඩාත්ම බිඳෙන්න chance එක තියෙන්නේ අදිද්දිද තද කරද්දිද? අදිද්දි අඩු වගේකදී කැඩෙනවා. එහෙනම් වැඩිම chance එකක් තියෙන්නේ ආසන්න තත්ත්වයටද. එහෙනම් ඒකට උත්තරේ මොකද්ද? ආසන්න තත්ත්ව යටතේ. රයිට්. එහෙනම් ඒකට අපි උත්තරේ හේතුවකුත් එහෙම ආතන්න ප්‍රත්‍යබලය කියන එක. ඒ කියන්නේ 1.2යි 10යි 8 කියන එක කුඩා වර්ගයක් 1.6යි 5යි 10යි 8ට වඩා. එහෙනම් යටින් ලියන්න හේතුවක් විදිහට ආතන්‍ය ප්‍රත්‍යබලය කියන එක කුඩයි කාට වඩාද? සම්පීඩන ප්‍රත්‍යබලයට වඩා. ඒ කියන්නේ අඩු වගේකදී ඇදලා මේක කඩන්න පුළුවන්. ඔන්න ඔය කතාවටින් කියලා දෙනවා. එහෙනම් අපි මේ 2015 ප්‍රශ්නේ
ඒ කොටස සම්පූර්ණයෙන්ම කතා කරලා ඉවරයි. ඊට පස්සේ B කොටස කතා කරා. B කොටසේදී අපිට අයිඩියා එකක් තියෙනවනේ මොකක් ගැනද? මෙන්න මේ සමීකරණයට ආදේශ කරද්දී F බෙදීමේට දාන්න ඕනම ආතන්නේ දැම්මොත් මේ පැත්තේ E බෙදීමේට තියෙන්නත් ඕනේ ආතන්නයම. සම්පීඩනයව දැම්මොත් තියෙන්න ඕනේ සම්පීඩනය. අන්නේ අයිඩියා එක තිබ්බනම් මේක ඇති. අවසාන කොටසේදී අහලා තියෙනවා මම ආයෙමත් කියනවා. මොකක්ද අහලා තියෙන්නේ මේක කඩන්න පුළුවන් ඇදලාද තද කරලාද කියනවා. අදිද්දි කැඩෙන්නේ කීයද? 1.2.10න් කැඩෙනවා. හැබැයි තද කරද්දී ඊට වඩා ගොඩාක් තද කරනකම් උඩ දරාගෙන ඉන්න පුළුවන්. එහෙනම් අඩු බලයකදී කැඩෙන්නේ කවුද? අදිද්දි තමයි කැඩෙන්නේ. එහෙනම් වැඩි chance එකක් තියෙන්නේ අදිද්දි කැඩෙන්න තමයි වැඩි chance එකක් තියෙන්නේ. right. හරි. එතකොට ඔය තමයි පළවෙනි කොටස් දෙක. හරි. ඊට පස්සේ බලමු අපි තුන්වෙනි කොටසට ආන්සර් එකට යන්නේ කොහොමද කියලා. හරි. හරි. එහෙනම් 1 සහ 2 ඔයාලට අඩුපාඩු තියෙනවා වීඩියෝ එක පෝස්ට් කරලා ඉවරලා ඒ ටික බලලා ඉස්සරහට මේ ටික නෝට් එක හදාගෙන තුන්වෙනි කොටසට එන්න. හරි. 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 අවසාන කොටස. විනාඩි 5ක් නැත්නම් 10ක් ඇතුළත මම මේ වැඩේ ඉවර කරනවා. හරි. හරි. C කොටස. ඊට පස්සේ කියලා තියෙනවා පුද්ගලයෙක් ඉන්නවලු. ඒ පුද්ගලයාගේ බර දීලා තියෙනවා කිලෝග්‍රෑම් 65ක් කියලා. එයාගේ මේ අස්තියක් තියෙනවලු මෙන්න මෙහෙම. හරි. බලන්න C කොටස අවසාන එක. මේකේ තියෙනවලු මොකේ අස්තියක් තියෙනවලු මෙන්න මෙහෙම. මම ඊට ලොකුවට අඳින්නම්. මෙන්න මෙහෙම අස්තියක් තියෙනවලු. ඒ අස්තිය වලට මෙයාගේ සම්පූර්ණ බරම වැටෙනවා. ඒකේ අභ්‍යන්තර අරයයි බාහිර අරයයි දෙක දීලා තියෙනවා. එතකොට මේ අස්තියක් ගත්තාම මෙන්න මෙහෙම. කුබර සිලින්ඩරයක් වගේ මෙයාගේ අස්තිය තියෙනවා. අන්න ඔහොම තමයි තියෙන්නේ. හරි. එතකොට මෙයාගේ සම්පූර්ණ බලයම කීයද? කිලෝග්‍රෑම් 75ක්. එහෙම නැත්නම් නිව්ටන් විදියට ගත්තොත් නිව්ටන් 550ක් සම්පූර්ණ බරම වැටලා තියෙන්නේ මේකටලු. මෙයාගේ අපෙන් පළවෙනි ප්‍රශ්නේ අහනවා මෙයාගේ සම්පීඩන ප්‍රත්‍යා බලය කොච්චරයිද කියලා. හරි. එහෙනම් මේකේ අරයන් දෙක දීලා තියෙනවා නම් අපි කලින් වගේම තමයි ප්‍රත්‍යා බලය හොයන්න කොහොමද? සම්පීඩන ප්‍රත්‍යා බලය. ඒ කියන්නේ F බෙදීමේ මෙයාගේ සම්පූර්ණ බරමේ තනි කකුල උඩට වැටෙන්නේ. ඒකෙන්ද මෙයාගේ බර 75 වැඩි කිරීම G 750යි. මෙයාගේ cross section area එක වෙන්නේ 5 වතාවක් R1 ගේ වර්ගය ඍණ ඒ බාහිරය ඍණ අභ්‍යන්තර රේඛයයි කියලා දීලා තියෙනවා. 0.5යි කියලා. එහෙනම් 0.5 වර්ගය. මේ තියෙන්නේ මොකද්ද? cross section area එක 5R1 වර්ගය ඍණ 5R2 වර්ගය. ඒතකොට මෙන්න මේ ඒරියා එක එනවා. එතකොට බලය වර්ගපදයෙන් බෙදන්න ඕනේ. ඒක සෙන්ටිමීටර මීටර කරන්න නම් 10 ඍණ වර්ග සෙන්ටිමීටර වර්ග මීටර කරන්න නම් 10 ඍණ 4ෙන් වැඩි කරන්න ඕනේ. හරි. ඕක සුළු කරපුවම ඔයාලට එන උත්තරේ 1.25 වැඩි කිරීම 10 6ක් කියලා. ප්‍රත්‍යාබලයක් ඒක ප්‍රත්‍යාබලයේ වර්ග මීටරයට නිව්ටන් කියන එක. හරි. මෙතනදී 5ට අපි 3 අරගෙන තමයි මේ හදලා තියෙන්නේ. හැබැයි බැරි වෙලාවත් මෙයාට 3 ගන්න නැතුව 3.14 වගේ ගත්තොත් හරි. 5ට 3 ගන්න නැතුව 3.14 ඒක ගන්න කියලා තියෙනවා. ඒක කියලා තියෙනවා නම් ඒකම ගන්න. හරි. 3.14 වගේ ගත්තොත් එහෙනම් මීට වඩා චුට්ටක් අඩු වගේක් තමයි එන්නේ. මොකද යටපදේනේ 3යි වැඩි වෙන්නේ. ඒක 3 තියෙන එකට ඊට වඩා වැඩි එකක් දාපුවම අනිවාර්යෙන් උඩ යට උඩ වැඩි එකක් මොකද වෙන්නේ? ඊට වඩා අඩුවක් වෙනවා. මෙහෙම හදලා තිබ්බත් බොහෝ විට ලකුණු දෙනවා. හැබැයි අපිට 3 කියලා ගන්න කියලා ඒක ලේසි වෙන්නේ ගන්න කියලා තියෙන්නේ. ඒ හින්දා 3 කියන එක ගන්න. හරි? හරි. එතකොට ඔය තමයි C වල පළවෙනි කොටස. ඊට C වල දෙක. ඊට පස්සේ කියලා තියෙනවා මේ මනුස්සයාට මේ දැන් මෙයාට දැන් මේ ප්‍රත්‍යබලය අපි දැන් හොයාගත්තනේ 1.25යි 10යි කියන. හරි. ඊට පස්සේ ගානේ කියලා තියෙනවා මේ මනුස්සයාගේ මේ කකුලට අයිට මොමතර අපි අහනවා මේ C වල පළවෙනි කොටසට අදාළව අනුරූප වික්‍රියාව හොයන්න කියලා. ඒතකොට දැන් ප්‍රත්‍යබලය අපි හොයලා නම් තියෙන්නේ ප්‍රත්‍යබලය හොයාගත්ත 1.25යි 10යි 6ක් කියලා අපිට ඊළඟට හොයන්න කියලා කියනවා මේ වික්‍රියාව කීයද කියලා. වික්‍රියාව කීයද කියලා.
එතකොට අපි දැන් වික්‍රියා හොයාගන්න නම් අපිට යම්මා පාංග ඕනේ. එහෙනම් අපි chart එකට ගිහිල්ලා දැන් මෙතන වෙන්නේ කකුල තියලා තද කරන එක නෙවෙයි. එහෙනම් සම්පීඩනයට අදාළ යම්මා පාංගය ගන්න ඕනේ. එහෙනම් වික්‍රියාව කියලා කියන්නේ කවුද? අපි කලිනුත් කියුවා වික්‍රියාව කියලා කියන්නේ ප්‍රත්‍යාබලය බෙදන්න ඕනේ යම්මා පාංගයෙන්. අපි දන්නවා ප්‍රත්‍යාබලය දැන් හොයාගත්තා 1.25 වැඩි කිරීම 10 6යි ප්‍රත්‍යාබලය. ඊට පස්සේ අපි දන්නවා වික්‍රියා මේ යම්මාපාංකය ඒකේ chart එකේ දීලා තියෙනවා 1 වැඩි කිරීම 10 10යි කියලා. 1 වැඩි කිරීම 10 10යි වර්ග මීටරයට නිව්ටන්. ওই දෙක සුළු කරපුවම අපිට අවසාන උත්තරයකට යන්න පුළුවන් 1.25යි 10 ඍණ 4ක් කියලා. හරි. මේ කතාව හරි. හැබැයි ඊට පස්සේ අවසාන කොටසේදී අපෙන් අහලා තියෙනවා මේ මනුස්සයාට සාමාන්‍යයෙන් වේදනාවක් දැනෙන්නේ නැති වෙන. දැන් අපි කකුලක් උඩ මෙහෙම හිටගෙන අපිට ටික වෙලාවක් ඇද්දි මොකද වෙන්නේ අපහසුින්ද අපි කකුල් දෙකම පල්ලෙහා තියාගන්න. හරි. එතකොට මෙයා කියනවා අපි මෙහෙම හදාගෙන යද්දි මේ සාමාන්‍යයෙන් මුළු මගේ තිබ්බ මුළු බරම තනි කකුලක් උඩට මෙහෙම තියෙන්නනේ ඔය මේ වික්‍රියාව. හැබැයි මෙයාගේ කකුලට අපහසුවක් දැනෙන්නේ නැලු මොනවමද? මෙයාගේ කකුලට අපහසුවක් දැනෙන්නේ නැති වෙන්න නම් මෙයාලා අර දාගෙන තිබ්බනේ ભેදක වික්‍රියාව කියන එකක් සම්පීඩනය කරන අවස්ථාවේදී ඒක දීලා තියෙන්නේ කීයද? ඒ කියන්නේ තද කරලා කකුල කැඩෙන වෙලාව අවස්ථාවේදී යාගේ දරා ගන්නකොට වික්‍රියාවක් තිබ්බනේ. ඒක තිබ්බනේ 1.75ක් කියන්නේ. මෙයාගේ කකුලට වේදනාවක් දැනෙන්නේ නැතුව තියෙන්නේ ඒ කැඩෙන අවස්ථාවට අදාළ වික්‍රියාවෙන් 100ට එකක් තිබ්බොත් මෙයා කකුලට දැනෙන්නේ නැලු මේ වේදනාව. දැන් බලන්න මේ යගේ ඒ යගේට වඩා අඩුයිද වැඩිද කියලා. මේ මම හොයන්නේ කැඩෙන අවස්ථාවට අදාළ වික්‍රියාව. දීලා තියෙනවා කීයේ කියලාද? කැඩෙන අවස්ථාවට ඒ කියන්නේ තද කරලා කැඩෙන අවස්ථාව. ඒ තද කරලා කැඩෙන අවස්ථාව ගත්තේ. ඇයි බං මෙතන දැන් බර වැටුනහම තද නේ වෙන්නේ අස්තිය. හරි එකයි ඈ. දැන් තද කරලා කැඩෙන අවස්ථාවට අදාළ වික්‍රියාවක් කිව්වේ 1.75 වැඩි කිරීම 10 ඍණ 2යි. ඕකෙන් 100ට එකක් කියන්නේ කොච්චරද? ඕකෙන් 100ට එකක් කියලා කියන්නේ 1.75 වැඩි කිරීම 10 ඍණ 4. බලන්න මේ යකේට වඩා මේ යකේ මොකදලා තියෙන්නේ? ඒ කියන්නේ අර කැඩෙන අවස්ථාවේදී තියෙන වික්‍රියාවෙන් 100ට එකකටත් වඩා මේ වික්‍රියාව අඩුයි. ඒ කියන්නේ අඩුයි කියලා කියන්නේ බැරිලා කැඩෙන අවස්ථාවේ වික්‍රියාවෙන් 100ට එකකට වඩා වැඩි වුණොත් මොකද වෙන්නේ? කකුලට වේදනාවක් දැනෙනවා කියලා කියන්නේ. මේ කියන්නේ මොකද? කැඩෙන අවස්ථාවේ වික්‍රියාවෙන් 100ට එකකට වඩා අඩුයි නම් වේදනාවක් දැනෙන්නේ නැහැ කියලා. ඔව් නෙමෙයි. මේ කැඩෙන අවස්ථාවේ වික්‍රියාව මේ ඒකෙන් 100ට 1 ඒකට වඩා මේකගේ මොකද වෙලා තියෙන්නේ 1.75යි 10 ඍණ 4ට වඩා මොකද වෙලා තියෙන්නේ මේකගේ තව පොඩි ඒ කියන්නේ පොඩි කියලා කියන්නේ දැන් මිනිස්සයා තනි කකුලෙන් හිටගෙන ඉදියාට දැන් වික්‍රියාවගේ කැඩෙන අවස්ථාවේ වික්‍රියාවෙන් 100ට 1කට වඩා අඩුයි එම නිසා කකුලට අපහසුවක් නොදැනෙන අපහසුවක් නැත හරි අවසාන කොටස ඊට පස්සේ කියනවා දැන් මෙයාගේ මේ මිනිස්යාගේ බර වෙනස් වෙනවා. මේ දැන් වෙන මිනිස්සෙක් ඉන්නවලු එයාගේ මේ කලින් තිබ්බ ඩිමෙන්ෂන්ස් නෙමෙයිලු. මේ හැම ඩිමෙන්ෂන් එකක්ම මොකද වෙනවා කියලා කියන්නේ. ඩබල් වෙනවලු. ඊට අමතරව එයාගේ බර කීයක් කියලා දීලා තියෙනවලු. ගානේ දීලා තියෙනවා එයාගේ බර විදිහට අපිට පාවිච්චි කරන්න කියලා කිලෝග්‍රෑම් 600ක්. හරි දැන් කලින් මිනිස්සයාගේ තිබ්බේ කිලෝග්‍රෑම් 75යි දැන් මිනිස්සයාගේ බර විතරක් දීලා තියෙනවා කීයක් කියලා. කිලෝග්‍රෑම් 600ක් කියලා. එහෙනම් දැන් අපි මොකද කරන්නේ? ආයෙත් අර විදිහටම ගාන හදාගෙන ගිහිල්ලා ප්‍රත්‍යාබලය හොයලා වික්‍රියාව හොයලා බලමු. ඇත්තටම දැන් අර මිනිස්සයාගේ ඩිමෙන්ෂන්ස් ඩබල් වුණාම ඒ වික්‍රියාව අර මෙන්න මෙයාගේට වඩා අර වේදනාවේ යගේ කියන්නේ කැඩෙන අවස්ථාවේදී 100කට වඩා වැඩි නම් උට වේදනාවක් දැනෙනවා. කැඩෙන අවස්ථාවේ වික්‍රියාවට වඩා 100කට වඩා අඩුයි නම් වේදනාවක් දැනෙන්නේ නැහැ. දැන් ආයෙත් වරක් හදුම ඩිමෙන්ෂන්ස් ඩබල් වෙලා ඩිමෙන්ෂන්ස් ඩබල් වුණොත් මොකද වෙන්නේ? ප්‍රත්‍යාබලය කිලෝග්‍රෑම් 600යි ඒක 10න් වැඩි කරනවා. ඩිමෙන්ෂන්ස් මේ ඔක්කොම ඩබල් වෙනවා. මේක ඩබල් වුණොත් එළියට මෙතන 4ක්. මෙතනත් ඩබල් වුණොත් මොකද වෙන්නේ මේක? මෙතන දෙකෙන් වැඩි කරොත් ඒක එළියට 4ක් විතර නේ. එහෙනම් 4යි 5 වතාවක් 1.5 වර්ගය ඍණ 0.5 වර්ගයේ වර්ග සෙන්ටිමීටර් වර්ග මීටර කරලා 10 ඍණ 4ෙන් ගුණ කරනවා. ඊට පස්සේ මෙතනට එන උත්තරය. ඊට පස්සේ ඔයාගේ මොකද? ප්‍රත්‍යාබලය. ඊට පස්සේ අපි ඕකම දාලා ඉවරලා ඊළඟට මොකද කරන්න ඕනේ? වික්‍රියාව ගන්න ඕනේ. එහෙනම් වික්‍රියාව ගන්න මොකද කරන්න ඕනේ? වික්‍රියාව කියන්නේ ප්‍රත්‍යාබලයව බෙදන්න ඕනේ යම්මා පාපි. හරි. එහෙනම් ප්‍රත්‍යාබලය කියලා කියන්නේ මෙන්න මේක සුළු කරලා එන උත්තරය. ඒ කීයද ඉන්නේ 600යි 6000යි බෙදීම 4යි 6 වතාවක් 1.5 වර්ගය ඍණ 0.5 වර්ගය වතාවක් 10 ඍණ 4 මේක වතාවක් 1.5යි යම්මා පාංගේ දීලා තියෙනවා. දැන් තද කරන අවස්ථාවට අදාළ යම්මා පාංග කියලා දාන්නවා. 1 වැඩි කිරීම 10 10යි. ඔතන දැන් අර මහත මිනිස්යාගේ
මේ කකුලට දැනෙන වික්‍රියාව. ඒක ඇවිල්ලා තියෙනවා 2.5යි 10යි දෙක 4ක් කියලා. දැන් බලන්න ඒක අර වේදනාව දැනන අගයට වඩා මොකද වෙලා තියෙන්නේ? දැන් මොකද වෙලා තියෙන්නේ? ඒ අගයට වඩා වැඩි එකක්. ඒ කියන්නේ මේක ඇවිල්ලා 1.7යි 5යි 10යි දෙක 4 කියන එකට වඩා ලොකු එකක් මෙයාගේ වික්‍රියාවක් දැනෙනවා. එහෙනම් මොකද වෙන්නේ? එම නිසා කකුලට අපහසුාවක් දැනේ. රයිට්. අර ගානම ඩබල් හදන්න තියෙන්නේ. හරි තව පාරක්. මෙතන ඉඳලා මේ හදපු එකම ආයෙ පාරක් හදලා බලනවා. අර කැඩෙන අවස්ථාවේ වික්‍රියාවෙන් 100න් එකට වඩා කලින් අඩු වුණා. ඊළඟ අවස්ථාවේ ඩිමෙන්ෂන්ස් ඩබල් කරලා බරක් වැඩි කරපුවම ඒ කැඩෙන අවස්ථාවේ වික්‍රියාවෙන් 100ට එකට 100ට එකේ වැටීමකට වඩා වැඩි එකක් ආවා. ඒ කියන්නේ කකුලට අපහසුව දැනෙනවා කියලා වෙන්නන්න එක වෙනවා. හරි. ඔය අපි කතා කරලා ඉවර කරේ 2015 අවුරුද්දේ රචනා ප්‍රශ්න. හරි. 2015 ඒ ලෙවල් එකේ 7 වෙනි රචනා ප්‍රශ්නය. හරි. රයිට්. ඒකට අදාළ වැඩ ටික ඉවර කරගන්න.